රයිට් ඉතින් හැමෝටම සුබ දවසක්. ඔන්න ඉතින් කාලයකට පස්සේ අපි අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තිනවා. ඉතින් අද ඔයගොල්ලන්ට මම ඉන්ට්‍රොඩියුස් කරන්න හදන්නේ මොඩල් ලයිබ්‍රරි එකක් ගැන. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ මෙන්න මේ The Base Mesh කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් මේක මොඩල් ලයිබ්‍රරි එකක් අලුතෙන් අපේ වෙබ්සයිට් එකක්. ඉතින් මේකේ ගොඩක් Base Mesh තියෙනවා ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට නමම පේනවා The Base Mesh කියලා. ඉතින් මේක ගොඩක් low poly version උත් නෙවෙයි. එහෙම නැත්නම් high poly version එකකුත් නෙවෙයි. සාමාන්‍ය mid range එකේ version එකක් තියෙන්නේ. ඉතින් ඕගලන්ට පේනවා මේ download කියලා බටන් එකකුත් තියෙනවා. ඉතින් ඕගලන්ට මේ ඕන තරම් models download කරගන්න පුළුවන්. මේ website එක සම්පූර්ණයෙන් free. ඒ වගේම ඕගලන්ට පුළුවන් මෙතන category කීපයක් දීලා තියෙනවා ඒගොල්ලෝ දැනට office, ඒ වගේම outdoor, ඒ වගේම ස්පෝර්ට් වගේ දේවල්. ඉතින් මේ කැටගරි වලට ගියාම ඒ කැටගරි එකට රිලේටඩ් මොඩල්ස් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. රයිට්. ඉතින් ඒ වගේම ඒගොල්ලන්ගේ Discord තියෙනවා, Twitter තියෙනවා, ඒ වගේම Patreon එකක් තියෙනවා. ඕගොල්ලන්ට donate කරන්නත් පුළුවන්. contact තියෙනවා, about කියලා තියෙනවා. ඉතින් මේවට ගිහිල්ලා ඕගොල්ලන්ට විස්තර බලා ගන්න පුළුවන්. ඊළඟට තියෙන ලොකුම ප්‍රශ්න තමයි මේ මොඩල්ස් අපිට commercial purpose එක කියන්නේ commercial product එකකට use කරන්න පුළුවන්. ඔව් ඒකත් ඒගොල්ලෝ මෙතන විස්තර දාලා තියෙනවා. මෙන්න මේ ටැබ් එකේ ඕගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒගොල්ලන්ගේ ලයිසන් එකක් තියෙනවා CC0 කියලා. ඒ ලයිසන් එක යටතේ ඒගොල්ලෝ කියනවා යූස් කරන්න පුළුවන් කියලා. ඉතින් ඒක නිසා ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. රයිට්. අපි යම් බලන්න මොඩල් එකක් ඩවුන්ලෝඩ් කරලා කොහොමද මේක අපේ 3D software එකට import කරන්න කියලා. ඉතින් මම දැනටමත් ඩවුන්ලෝඩ් කරගත්ත මොඩල් එකක් තියෙනවා මේකෙන්. ඉතින් මම පෙන්නන්නම් ඒක කොහොමද Blender වලට import කරන්න කියලා. ඉතින් මේක ගොඩක් ලේසි වෙයි ඉස්සරහට අලුතෙන් 3D ෆීල්ඩ් එකට එන අයට ඒගොල්ලන්ගේ මොඩල් හදාගන්න. මොකද මුලින් ඉඳලා කෙනෙක්ට මේවා හදනවට වඩා මේ වගේ මොඩල් එකක් අරගෙන ඒක ඩෙවලොප් කරන එක ගොඩක් අයට ලේසි. ඉතින් ගොඩක් හොඳ ඔපචුනිටි එකක් කමර්ෂල් ප්‍රොජෙක්ට් වලට වගේම පර්සනල් ප්‍රොජෙක්ට් එකක් ගොඩ දාගන්න. රයිට්. අපි බලමු. මම මුලින්ම යනවා Blender software එකට. දැනටමත් මම මේ තියෙන්නේ කලින් import කරපු එක. file import ඒ වගේම FBX කියන ෆයිල් ෆෝමැට් එක. ඉතින් මම මේ තියෙන්නේ මම ඩවුන්ලෝඩ් කරගත්ත ලොකේෂන් එක. මම මෙතනින් මේක ඉම්පෝර්ට් කරනවා. ඉම්පෝර්ට් කරාට පස්සේ මේ තියෙන්නේ මගේ ෆයිල් එක. ඉතින් ඔයගොල්ලන්ට wireframe එක බලන්න පුළුවන්. මෙතන මෙන්න මේකෙන් wireframe කියන එක on කරාම මේ තියෙන poly count එක ඔයගොල්ලන්ට බලා ගන්නත් පුළුවන්. ඉතින් සමහර වෙලාවට අපිට මේකේ ගොඩක් දේවල් modify කරගන්න වෙයි. මේකල මේකේ basic UV එකක් අපිට supply කරනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක සමහර අයට ඇති වෙන්න පුළුවන්, සමහර අයට මේක හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඒගොල්ලන්ට පුළුවන් අහපව් මේක UV එක හදාගන්න ඒගොල්ලන්ට ඕන විදිහට. කොහොම හරි අපිට පුළුවන් ඉතින් දැන් මේ මොඩල් එක අහපව් පටන් අරගන්න මුල ඉඳන් හදන්න නැතුව අපිට අවශ්‍ය කරන දේවල් modify කරලා අපිට ඕන විදිහට හදාගන්න. ඉතින් මේ විදිහට අපිට select කරලා මෙතනින් set face එකක් දාලා අපිට ඕන නම් තව මේක ෂූට් කරන්න පුළුවන්. ඔන්න වගේ තව දේවල් අපිට මෙතන කරගෙන යන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ කෙනෙක්ට මුල ඉඳලා මොඩල් එකක් හදනවට වඩා මේ ක්‍රමය පාවිච්චි කරලා, කියන්නේ මේ වෙබ්සයිට් එකේ මොඩල්ස් ටික පාවිච්චි කරලා මම කලින් කිව්ව විදිහට ඔයගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් එක ගොඩ දාගන්න පුළුවන්. රයිට්. ඉතින් මම හිතනවා මේ වෙබ්සයිට් එක ගැන ඔයගොල්ලන්ට අවබෝධයක් එන්නේ නැති කියලා. මේකේ ගොඩක් විස්තර තියෙනවා. අතුලට ගිහිල්ලා කියවලා බලන්න. මතක ඇතුව මේ වගේ වීඩියෝස් බලන්න නම් අපේ Facebook page එක, Idiopack page එක follow කරලා තියාගන්න, like කරලා. ඒ වගේම අපේ Instagram page එකක් තියෙනවා. ඒකත් ඔයගොල්ලන්ට පුළුවන් follow කරලා තියාගන්න. right. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මොකද අපි ඉස්සරහට Blender videos තව ගේනවා. ඒ වගේම plugins ගැන, මේ වගේ library videos ගැන, free resources ගැන ඔයගොල්ලන්ට ගොඩක් ඉක්මනට දැනගන්න පුළුවන් අපේ මේ channels කීපෙම හරහා. එhmenan හැමෝටම සුබ දවසක්. ආයෙත් අපි මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. දැකන් හැමෝටම ජය.